සුබදවසක්. ඉතින් ඔයගොල්ලෝ ආයෙම එකතු වෙලා ඉන්නේ සිංහල මාධ්‍ය Aviation ගැන කතා කරන ලංකාවේ පළවෙනි YouTube channel එකත් එක්ක. කවුරු හරි channel එකට අලුත් කෙනෙක් නම් මගේ නම පූජිත වීරසිංහ. මම aviation enthusiast කෙනෙක්. ඒ වගේම ශාස්ත්‍රය තුල දීර්ඝ කාලයක් තිස්සේ වැඩ කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න හදන්නේ ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝ ගුවන් සංචාරයකට එකතු වෙද්දි ඔයා check-in counter එකකට එනවා. මෙතන ඉන්න ඒජන්ට් ඔයාගේ passport එක ඊට පස්සේ එයා ටිකට් එක දුන්නායින් පස්සේ එයා system එකට ඔයාව check-in කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දකින්න දෙයක් තමයි ඔයාගේ bag එකට එයා label එකක් ඇටච් කරනවා නැත්නම් අලවනවා. ඊට පස්සේ බෙල්ට් එකක් දිගේ මේ බෑග් එක ගිහිල්ලා එක තැනකදී නොපෙනී යනවා. ඉතින් මෙතනින් පස්සේ මේ බෑග් එකට මොකද වෙන්නේ? ඒ ගැන දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඕනේ. Ladies and gentlemen, we've now reached our cruising altitude of flight level 330. I'll go ahead and turn off the seatbelt sign. Please enjoy your flight. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ මම අද පැහැදිලි කරන්න යන්නේ baggage handling system එකක් ගන්න. නැත්නම් මේක advanced baggage handling system එකක් කියොත් මම නිවැරදි. ඉතින් මේ වගේ advanced baggage handling system එකක් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට දකින්න හම්බෙන්නේ airport hub එකක. ඉතින් ඒ අරුණුකොට කුඩා ප්‍රමාණයේ ගුවන් තොටුපළවල මේ වගේ advanced baggage handling system එකක් බොහෝ වෙලාවට දකින්න හම්බෙන්නේ නැහැ. ඉතින් මම මේක මුලින්ම දකින්නේ Hamad International Airport එකේ කටාර වල තියෙන. ඊට පස්සේ Abu Dhabi International Airport, Dubai Airport එකෙත් මේක භාවිතා කරනවා. ඊට පස්සේ ලෝකේ ওই විදිහට හඳුන්වන විශාල ප්‍රමාණයේ airport hub ගණනාවක මේ baggage handling system එක දකින්න පුළුවන්. ඉතින් මේ process එක හරහා bag එකක් ගමන් කරන්න එක් වැදගත් සාධකයක් තියෙනවා. ඒක තමයි මේ bag එකට attach කරන tag එක නැත්නම් අලවන tag එක. ඉතින් අපි මේ tag එකේ එකටම මොනවද තියෙන්නේ කියලා ඉගෙන ගමු. ඔයගොල්ලන්ට මේ tag එකේ නිරීක්ෂණය කරන්න පුළුවන්. මේ tag එකත් එක්ක එනවා ආයෙත් 3 letter code එකක්. ඉතින් ඒකේ airline destination code එක විදිහට හඳුනා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ලංකාවේ නම් CMB ඒ වගේම ඩුබායි වලට සංචාරය කරන කෙනෙක් නම් ඒක DXB විදිහට, ඊට පස්සේ දෝහා වලට යනවා නම් DOH විදිහට, ඒ වගේ අනිකුත් රටවල් වලට සහ ගුවන් තොටුපළවල් වලට මේ 3 letter code ආයෙත් regulation එකක් විදිහට define කරලා තියෙනවා. ඉතින් මේ tag එකේ ඔයගොල්ලන්ට destination කීපයකට හෝ එක destination එකකට යනවා නම් අදාළ මේ 3 letter codes ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ හැම 3 letter code එකක් පල්ලෙහාම flight code එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ flight එක තියෙන දිනයන් ගැන විස්තර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ගමන් මල්ලේ අයිතිකාරය ගැන පොඩි description එකක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තිරස් සහ සිරස් අතට print කරපු barcode කීපයක්. ඊට පස්සේ මේ tag එකේ අග ඔයගොල්ලන්ට නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒ barcode වගේම තව කුඩා ප්‍රමාණයේ label 3ක් මේකත් එක්ක තියෙනවා. අපි මේ වලට කියනවා bingo label කියලා. ඉතින් මේ bingo label එකක් ඔයගොල්ලෝ දකිනවා check-in counter එකකදී මේ ඉන්න check-in agent මේ label එක අලවලා ඉවරුණායින් පස්සේ මෙතනින් එක කොටසක් ගලවලා ඉවරලා මේ bag එකේ කොහේරි තැනක ආයෙම අලවන්න කටයුතු කරනවා. ඉතින් අපි ඒක ගැන කතා කරමු ඇයි එහෙම අලවන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට check-in counter එකකට ආවයින් පස්සේ ඔයගොල්ලෝ bag එකේ ස්කන්ධය පරීක්ෂා කරනවා. අපි මේ belt එකට කියනවා scaling belt එක කියලා. ඊට පස්සේ ඊළඟට තව belt එකකට මේ bag එක push වෙනවා. අපි ඒකට කියනවා labeling belt එක කියලා. ඉතින් මෙතනදී තමයි අර check-in agent ඔයාගේ bag එකට label එක attach කරන්නේ. ඊට පස්සේ මේක තව කුඩා belt එකකට ඇතුල් වෙනවා. අපි මේකට කියනවා induction belt එක. ඊට පස්සේ මෙතනින් පස්සේ තමයි ඔයාට මේ bag එක නොපෙනී යනවා දකින්න හම්බෙන්නේ. නැත්නම් ඒක එකතු වෙනවා main carrier belt එකකට. ඉතින් මේ main carrier belt එකට මෙතන තියෙන check-in counters වල තියෙන සියලුම bag මේ ප්‍රධාන belt එකට තමයි එකතු වෙන්නේ. ඊට පස්සේ මේක ඔස්සේ මේ bag එක මේ process එකේ ඊළඟ step වලට යනකම් එකගෙන යෑම සිද්ධ කරනවා. ඉතින් මේ step එකේ සිද්ධ වෙන පළවෙනි දේ තමයි ඔයාගේ bag එක නැවත පාරක් x-ray පරීක්ෂාවකට ලක් කරනවා. ඉතින් මේක අංශ ගණනාවක් ඔස්සේ සිද්ධ වෙන්න පුළුවන් දෙයක්. මේ රටට අදාළ වෙන නීතියෙන් මත පදනම් වෙලා තමයි මේ පරීක්ෂණ කටයුතු සිද්ධ කරන්නේ. ඉතින් අවසාන විදිහට සමහර අවස්ථාවලදී නැවත මගියාව මේ පරීක්ෂණ කරන කාමරයකට ගෙන්නලා එයා ඉස්සරහම බෑග් එක ඇරලා පරීක්ෂාවට ලක් කරන අවස්ථාවක් තියෙනවා. ඉතින් කොහොම හරි මේ පරීක්ෂණයෙන් පස්සේ ආයෙත් බෑග් එක මේ බෙල්ට් එකේ එක් තැනකදී ආයෙ එකතු වීම සිද්ධ වෙනවා. එහෙම නැත්නම් අපි හිතමුකෝ මේ වෙලාවේ කිසිම ගැටලුවක් තිබ්බේ නැහැ මේ බෑග් එකට මේ x-ray පරීක්ෂණයෙන් පාස් වෙලා මේක දිගට මේ බෙල්ට් එක ඔස්සේ conveyor belt එක ඔස්සේ ගමන් කිරීම සිද්ධ කරනවා. ඊට පස්සේ ඊළඟට සිද්ධ වෙන්නේ මේ බෑග් එක RFI reader එකක් කරහා නැත්නම් ස්කෑනර් එකක් කරහා ආයෙම ගමන් කිරීම සිද්ධ කරනවා. මේ RFI ස්කෑනර් එක කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ සුපර් මාකට් එකට ආපුවාම ඔයා අරගන්න බඩු වල barcode එක ස්කෑන් කරන පුංචි උපකරණයක් යොදාගෙන නැත්නම් අපි කියනවා මේක barcode reader එකක් පාවිච්චි කරලා මෙතන ඉන්න මේ කැෂියර් ස්කෑන් කරනවා. ඊට පස්සේ මේකේ තියෙන තොරතුරු අර කැෂ් රෙජිස්ටරේට සටහන් වීම සිද්ධ වෙනවා.
ඉතින් මේ වගේම process එකක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. මේ bag එකේ අර tag එක මේ වෙලාවේදී මේ RFID reader එකෙන් scan කරලා මේ දත්තයන් මේ system එකට ඇතුළත් කිරීම සිද්ධ කරනවා. නැත්නම් අර airline system එකේ තියෙන තොරතුරුත් එක්ක මේ bag එකේ තියෙන තොරතුරු tally කිරීමක් තමයි මෙතනදී සිද්ධ කරන්නේ. ඊට පස්සේ ඕගොල්ලෝ හිතන්න මේ වෙලාවේදී මේ tag එක ගැලවිලා එහෙම නැත්නම් මේක ඉරිලා මොනියම් හේතුවකින් හරි මේ ටැග් එක කියව ගන්න බැරි වුණා කියලා නැත්නම් මේ බෑග් එකේටම යට වෙලා තිබුණයි කියලා. එතකොට වෙන්නේ මේ බෑග් එක වෙනම ඩිරෙක්ෂන් එකකට අරගෙන යනවා. අපි මේකට කියනවා ඩයිවර්ට් කරනවා කියලා. මේ බෑග් එක වෙන පාත් එකකට ඩයිවර්ට් කරනවා. ඉතින් එතනින් පස්සේ මේ බෑග් එක එන්නේ තවත් මිනිස්සෙක් රැඳිලා ඉන්නේ. නැත්නම් අපි කියන බෑගේජ් හැන්ඩලින් ඒජන්ට් කෙනෙක් රැඳිලා ඉන්නේ පුංචි කොටසකට තමයි ඉන්නේ. අපි මේකට EMS එකක් කියනවා නැත්නම් manual encoding station එක. එයා මොකද කරන්නේ? අර ඉරලා තියෙන tag එක එයා පරීක්ෂා කරලා බලනවා මේක read කරගන්න පුළුවන් මට්ටමක තියනවාද නැද්ද කියලා. ඉතින් එහෙම තිබුණොත් එහෙම ආයෙ ඒ tag එක read කරලා අලුතෙන් tag එකක් reprint කරලා ඉවරලා මේකට attach කරනවා. අපි හිතමුකෝ මේ වෙලාවේ මේක ගැලවිලා යම් හේකින් නැති වෙලා තිබුණොත් එහෙම එයා මොකද කරන්නේ? අර පුංචි tag එක මේ වෙලාවේදී මම bingo label එක කියලා ඔයගොල්ලෝ මුලින්ම සඳහන් කරේ. මේ bingo label එක එයා හොයනවා මේ bag එකේ හරි තැනක ඇලවිලා තියෙනවාද කියලා. ඉතින් එහෙම තියෙනවා නම් ආයෙ මේක ස්කෑන් කරලා ඉවරලා මෙයාට පුළුවන් අර ලේබල් එක නැවත රීප්‍රින්ට් කරලා බෑග් එකට අලවලා ඉවරලා මේක ආයෙම පිටත් කරන්න. ඊට පස්සේ ස්ටෙප් එකේ තමයි මේ බෑග් එක නැත්තම් මම දැක්ක විදිහට මේ බෑගේජ් හැන්ඩලින් සිස්ටම් එකේ තියෙන ලස්සනම කොටස තමයි මේක. ඉතින් මේක ඊට පස්සේ එනවා ඉන්ඩක්ෂන් හයි ස්පීඩ් ඉන්ඩක්ෂන් යුනිට් එකකට නැත්නම් ඒකත් කන්වේයර් බෙල්ට් එකක්. ඉතින් මෙතනදී මේ බෑග් එක හෝල්ඩ් කරන් තියාගෙන ඉන්නවා. ඉතින් ඒකට හේතුව වෙන්නේ අර මුලින්ම RFID ස්කෑනර් එකක් ඇතුළේදී මේකේ බාකෝඩ් එක රීඩ් කරද්දී අර දත්තයන් ටැලි කරගෙන ඉවරලා මේ ෂෝට් එකක් තියෙනවා. මේ ෂෝට් එකේ ප්ලේට් එකක් හරි ටැබ් එකක් හරි මුලින්ම අසයින් වෙනවා. එතකොට ඒ අසයින් වෙච්ච ටැබ් එක හරි නැත්නම් ප්ලේට් එක එනකන් මෙයා බලාගෙන ඉන්නවා. ඉතින් එක අවස්ථාවකදී මේක කිට්ටුවට ආවයන් පස්සේ මෙයාට පුළුවන් මේ බෑග් එක නැත්තම් මේ බෙල්ට් එක ඇක්සලරේට් කරලා ඉවරලා ප්ලේට් එකට එහෙම නැත්තම් ටැබ් එකට මේ බෑග් එක වටන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේක මේ ෂෝට් එක කියන එක ෂෝට් එක හරියට පණුවෙක් වගේ නැත්තම් පුංචි කෝච්චියක් වගේ. ඉතින් මේක ටෙක්නොලොජි එක භාවිතා වෙන්නේ ඔයගොල්ලෝ දන්නා ජපානයේ අධිවේගී අර කාන්දම් බලෙන් දුවන ට්‍රේන් එකක් තියෙනවා. ඉතින් මේක වගේම තමයි මේකත් වැඩ කරන්නේ. ඉතින් මේ ටෙක්නොලොජි එක පාවිච්චි කරලා මේ ෂෝට් එක මේ විදිහට මේ බෑග් එක අරගෙන යනවා. ඉතින් මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ අරන් යන ප්ලේට් එකට හරි ටැබ් එකට පුළුවන් අංශක 120කට දෙපැත්තටම ආනත වෙන්න. ඉතින් එක අවස්ථාවකදී මේ විදිහට නැත්තම් මෙයා මේ බෑග් එක ගමන් කරන්න ඕන ගමනාන්තයට කිට්ටු වෙද්දි මේ බෑග් එක එයා කරන්නේ එක පැත්තකට ටිල්ට් කරලා ඉවරලා මේ බෑග් එක ඒ අර බකට් එක තියෙන පැත්තට වටන්න සලස්සන එක. ඉතින් මේක ස්වයංක්‍රීයව සිද්ධ වෙන දෙයක්. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ බෑග් එක ගිහිල්ලා එකතු වෙනවා කරෝසල් ලයින් එකකට. වෙන එයාපෝට් වල මේක පුංචි කොටසක් නැත්තම් මෙතනට මේ බෑග් එකතු වෙනවා. මේ සමහර වෙලාවට එක ගුවන් යානයකට ගමන් කරන බෑග් වෙන්න පුළුවන් නැත්තම් ගුවන් යාන දෙකකට හෝ තුනකට ගමන් කරන බෑගේජ් නැත්තම් ගමන් මාළු වෙන්න පුළුවන් මෙතනදී එකතු වෙන්නේ. ඉතින් මේ ගුවන් යානා වලට අදාළ සේවක මඩුල්ලක් ඉන්න. ඉතින් ඒගොල්ලෝ මේ කරෝසල් එක වටේ හෝ තැන් කීපයක රැඳිලා ඉඳගෙන මේ බෑග් එකතු කිරීම සිද්ධ කරනවා. ඉතින් ඒ එකතු කරද්දී එයා ගාව ආයෙම තියෙන බාකෝඩ් රීඩ් එකක්. එයා මොකද කරන්නේ? මේ හැම බෑග් එකක්ම නැවත පාරක් ස්කෑන් කරලා බලනවා. එයාට අදාළ වෙන ගුවන් යානයටද මේ බෑග් එක ගමන් කරන්න කියලා. ඉතින් එහෙම ගමන් කරනවා නම් එයා මොකද කරන්නේ? මේ බෑග් එකක් අරගෙන ඉවරලා මේ කන්ටේනර් එකකට හරි පැලට් එකකට හරි එහෙම නැත්නම් ට්‍රොලි එකකට පැටවීම සිද්ධ කරනවා. ඉතින් එතනින් පස්සේ මේ බෑග් ටික අර කන්ටේනර් එක පිටින්ම හෝ ට්‍රොලිය පිටින් නැත්නම් ප්ලේට් එක පිටින් අරගෙන යනවා අර බේ එකට නැත්නම් ගුවන් යානය නතර කරලා තියෙන තැනට අරගෙන ගිහිල්ලා ආයෙම කන්වේයර් බෙල්ට් එකක් හරහා මේක ගුවන් යානයේ තුලට ගමන් කරනවා. එතන ඇතුළට ආවයින් පස්සේ එතන ඉන්නවා තව ලෝඩර් කෙනෙක්. එයා මොකද කරන්නේ? මේකෙන් මේ නැත්තම් අර ලෝඩ් ප්ලෑන් එකට අනුකූලව කිව්වොත් මම නිවැරදි ලෝඩ් ප්ලෑන් එකට අනුකූලව මේ බෑග් ලෝඩ් කිරීම සිද්ධ කරනවා. නැත්තම් කන්ටේනර් ලෝඩ් කිරීම සිද්ධ කරනවා. ඉතින් ඊට පස්සේ ඔයා ගමනාන්තය දක්වා ගමන් කරනවා. අපි දැන් හිතමු ඔයා කොළඹ ඉඳලා දෝහා දක්වා ගමන් කරා කියලා. ඉතින් මේ වෙලාවේදී ලංකාවේදී නම් මම දැකලා නැහැ මේ වගේ ඇඩ්වාන්ස් සිස්ටම් එකක්. අපි ඇසියුම් කරමු මේ වගේ සිස්ටම් එකක් තිබුණයි කියලා. ඉතින් මේ විදිහට ඔයා දෝහා දක්වා ගමන් කරායන් පස්සේ ඔයගොල්ලෝ අත්දකින්න දෙයක් තමයි ඔයා දැන් මේ වෙලාවේදී දෝහා වලට විතරයි සංචාරය කරන්නේ. එතකොට මේ බෑග් ආයෙම ඕෆ්ලෝඩ් කරායින් පස්සේ ගුවන් යානයෙන් ඕෆ්ලෝඩ් කරායින් පස්සේ අර මුලින් සඳහන් කරා වගේම ඊට වඩා ටිකක් දීර්ඝ බෙල්ට් එකකට මේ සියලුම බෑග් ලෝඩ් කිරීම සිද්ධ කරනවා. එතනින් පස්සේ අර ප්‍රොසෙස් එක ආයෙම සිද්ධ වෙනවා. එකටම සිද්ධ වෙන එක්ස්රේ මැෂින් එකක් කරා මේක නැවත ස්කෑන් වීම සිද්ධ වෙනවා. ඊට පස්සේ RFID ස්කෑන් එකක් ඇතුලෙන් ගිහිල්ලා අර විදිහටම බෑග් එක රීඩ් කිරීම සිද්ධ කරනවා. ඊට පස්සේ මේක
මගින් රැදිලා ඉන්න. නැත්තම් ඔයගොල්ලෝ දන්නවා ගුවන් තොටුපළක arrival section එකේ carousel line ගොඩක් තියෙනවා. එතකොට මේ එක් ෆ්ලයිට් වලට එක carousel එක බැගින් තමයි වෙන් කරලා තියෙන්නේ. සමහර අවස්ථාවල දෙකක් තුනක් වෙන්න පුළුවන් ඉඩකඩක් තියෙන. ඉතින් ඒක ගුවන් තොටුපළ මත සහ ඒ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක පිහිටලා තියෙන ආකාරය මත වෙනස් වෙන්න පුළුවන් දෙයක්. ඉතින් ඒකත් එක්ක ගුවන් මගින්ට මේ carousel එකට එකතු වෙන බෑග් නැත්තම් මේ එකතු නැයෙන් පස්සේ එයාට පුළුවන් බෑග් එක මේ carousel line එකෙන් පික් කරලා එළියට ගන්න. ඉතින් ඕක තමයි සාරාංශයක් විදිහට ඔයාගේ බෑග් එකට වෙන දේ. සමහර විට ඔයා මේ වගේ advanced baggage handling system එකක් දැකලා තිබුණේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් එහෙම ඔයගොල්ලෝ දැකලා තියෙනවා නම් සහ මේ වගේ තැනක වැඩ කරලා තියෙනවා නම් කමෙන්ට් එකක් සඳහන් කරන්න අනිවාර්යෙන්ම අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ඔයගොල්ලොන්ට තව කරුණු කීපයක් තියෙන සඳහන් කරන්න. මට මුලින්ම කියන්න අමතකුණා ඔයගොල්ලෝ මෙතනදී check in වෙන්නේ සාමාන්‍ය බෑග් එකක් අරගෙන. දැන් ඔයගොල්ලෝ මේ වෙලාවේදී හිතන්න ඔයා තරගයකට සහභාගී වෙන්න යනවා. අපි හිතමුකෝ ඔයා සර්ෆින් තරගයකට සහභාගී වෙන්න යනවා කියලා. එතකොට ඔයා ගාව ඔයාගේම සර්ෆින් බෝඩ් එකක් මේ වෙලාවේ තියෙන. ඒ වගේම ඔයා මේ ගුවන් සංචාරයට එකතු වෙන්නේ මේ සර්ෆින් බෝඩ් එකත් එක්ක. එතකොට මේ සර්ෆින් බෝඩ් එක මේ පුංචි කන්වේයර් බෙල්ට් එකේ දාන්න බෑ. ඉතින් ඒ වෙනුවට ඕවර්සයිස් විශාල ප්‍රමාණයේ බෙල්ට් එකක් මේ සිස්ටම් එකේ ලබලා දීලා තියෙනවා. ඉතින් ඊටත් වඩා විශාල දෙයක් අරගෙන යනවා නම් ඒකට වෙනම ක්‍රියාවලියක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධව මම කතා කරන්නේ නෑ මේ වෙලාවේ. ඉතින් ඒ ඕවර්සයිස් බෙල්ට් එකට දැම්මයින් පස්සේ ආයෙම අර මුලින්ම මම සඳහන් කරපු ප්‍රොසෙස් එක ඔස්සේ මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට මේ ඔයාගේ බෑග් එකේ ස්ටිකර් පරණ ස්ටිකර් නැත්තම් කලින් ඔයා සංචාරය කරපු වෙලාවේදී මේ අලවපු ස්ටිකර් තාමත් මේ බෑග් එකේ තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගුවන් තොටුපළකට එද්දි මේ තියෙන සියලුම බාකෝඩ් වගේ තියෙන සියලුම ස්ටිකර් වර්ග මේ බෑග් එකෙන් අයින් කරලා ගුවන් තොටුපළකට ඇතුල් වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් ඕක තමයි මට baggage handling system එකක් ගැන සහ ඔයාගේ බෑග් එක නැත්තම් මේ ගුවන් තොටුපළේ check in වුණායින් පස්සේ ඔයාගේ බෑග් එක අතුරුදහන් වෙනවා කියලා මම සඳහන් කරා. ඉතින් එතනින් පස්සේ මොකද්ද වෙන්නේ කියලා ඔයාට දැන් අවබෝධයක් එන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් දෙන්න ලොකු thumbs up එකක්. ඒ වගේම aviation වලට interesting තව යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක එයත් එක්ක share කරගන්නත් කියලා මම ආදරෙන් මතක් කරනවා. ඒ වගේම නිමක් නොමැති ගුණ පුරා සැරිසරන්න ඔයාලා සියලු දෙනාටම කරන ආරාධනයත් එක්ක අලුත්ම වීඩියෝ එකකින් මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙමින් ගිහිල්ලා එන්නම්.